පස්සේ පැල්මඩුල්ල රාජමහා විහාරය, කරන්ගොඩ පොත්ගුල් විහාරය යන උභය විහාරාධිපති ශාමෝපාලි වංශික මහා නිකායේ මල්වතු පාර්ශ්වයේ රත්නපුර මහා දිසාවේ ප්‍රධාන සංඝනායක ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයේ කුලපති ශ්‍රී පාදස්ථානාධිපති අතිපූජ්‍ය පෙන්ගමුවේ ශ්‍රී රතනපාල ධම්මදින්නාවිදාන නායක මහහිමිපාණන් වහන්සේ, ඇමරිකාවේ නිව් ජර්සි නගරයේ නිව් ජර්සි බෞද්ධ විහාරස්ථානාධිපති හුංකම්පොළ සිරිරතන නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ, ඒ වගේම නූගේගොඩ නාලන්දාරාමාධිපති ගරුකටයුතු දෙනියාවල පාලිත නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඇතුළු කොට මේ අවස්ථාවට වැඩම කොට වැඩ ඉන්න අතිපූජනීය මහා සංඝරත්නයෙන් අවසරයි. ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍ර සමාජවාදී සංඝරත්නයේ අග්‍රාමාත්‍ය ධුරය, ඒ වගේම අධ්‍යාපන, උසස් අධ්‍යාපන සහ වෘත්තීය අධ්‍යාපන අමාත්‍ය ධුරය ඔබවන ආචාර්ය හරිණි අමරසූරිය මැතිණිය, ඒ වගේම වෙළඳ වාණිජ ආහාර සුරක්ෂිත සහ සෞම්‍යාකාර සංවර්ධන අමාත්‍ය වසන්ත සමරසිංහ මැතිතුමා, ඒ වගේම මේ අවස්ථාවට සහ සම්බන්ධ වෙන විදේශීය රටවල් නියෝජනය කරන මහා කොමසාරිස්වරු, තානාපතිවරු, දූත පිරිස් මණ්ඩලය,.